समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्कदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍රූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ සියලු දෙනාම මේ මොහොතේ ඊ타ම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වන්නේ. පින්වත්නි, මේ ජීවිතය දිහා බලනකොට සාමාන්‍ය ලෝකයේ උදවිය මේ ලෝකයේ ආස්වාදයේ සත්‍යතාවය යථාර්ථය දන්නේ නැහැ. ඒ නිසා ලෝකය හුරු වෙලා තියෙන්නේ ආස්වාදයේ තුල මුසපත් වෙලා Tamanගේ ජීවිතය ගෙවන්නටයි. ඒතර ආස්වාදයෙන් මුසපත් වෙච්ච ජීවිතයක හිමිකාරීත්වය හම්බ වෙන්නේ අශෘතවත් පෘථග්ජනයෙකුටයි. ඒතර අශෘතවත් පෘථග්ජනයෙකුගේ ස්වභාවය තමයි ආස්වාදයට ගිජු වෙලා ආස්වාදයේ තුල මුසපත් වෙන එක. ඒක අශෘතවත් පෘථග්ජනයෙකුගේ ස්වභාවය. ඒ වගේ මේකේ ප්‍රතිපක්ෂය තමයි ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවක භාවය. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය තමයි ආස්වාදයේද ආදීනවයන්ගේද යථාර්ථය දැනගන්න එක. ඒ කියන්නේ ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය ආස්වාදයේ හැටියට ඔහු දන්නවා. ආදීනවේ හැටියට දන්නවා. ඒතර අවබෝධය කරා එීමට යාට තියෙන්නේ නිස්සරණයටපත් වීම විතරයි. නිස්සරණයටපත් වුණාට පස්සේ තමයි මේ ලෝකේ ආස්වාදය ඇති වෙනකොට ආස්වාදයෙන් වෙන් වෙලා යාට වාසය කරන්න අවකාශය ලැබෙනවා. මොකද ආස්වාදයේ තුල පවතින යථාර්ථය දන්න කෙනෙක්. ආස්වාදයේ තුල යථාර්ථය දැනගත්තට පස්සේ ඒ ශ්‍රාවකයාට පුළුවන් හැම වෙලාවකම ආස්වාදයෙන් වෙන් වෙලා කටයුතු කරන්න. ආස්වාදයෙන් වෙන් වෙලා වාසය කරනකොට ඒ ආස්වාදයෙන් වෙන් වෙලා වාසය කරන ශ්‍රාවකයෙක්ගේ ස්වභාවය තමයි එයා ආස්වාදයේ යථාර්ථයත් ආදීනවේ යථාර්ථයත් ඊට හොඳින් තේරුම් අරගෙන නිස්සරණයට පැමිණෙන එක. ඒ නිස්සරණයට පැමිණීමේ අර්ථය සම්පූර්ණ වෙන්නේ අරහත්වයේදී. අරහත්වයට පත්වීමත් සමගයි. ඉතින් මේ විදිහට ගතවන ජීවිතය තුළ පින්වත්නි නිස්සරණයට හිතපත් වුණාට පස්සේ ඒ පුද්ගලයා මේ මොහොතට විතරක් ප්‍රතිචාර දක්වන තැනකට යාගේ හිත හැදෙනවා. කියන්නේ මේ වෙලාව තමයි හොඳම වෙලාව. මේ වෙලාවට තමයි ඒ බඳු උත්මේ හැම වෙලාවකම ප්‍රතිචාර දක්වන්නේ. මේ මොහොතට ප්‍රතිචාර දක්වන්න හුරු වුණාට පස්සේ ඒක හරියට ඒ කියන්නේ මේ ලෝකයේ ඇලෙන්න කොයිතරම් හේතු හම්බ වුණත් ගැටෙන්න කොයිතරම් හේතු හම්බුණත් ඇලෙන්න ගැටෙන්න මොනතරම් හේතු තිබුණත් පින්වත්නි ඇලීමක් ගැටීමක් නැතුව උපේක්ෂා විහරණයකින් යාට ජීවිතය ගෙවන්න පුළුවන්. ඒ උපේක්ෂා විහරණයකින් ගෙවන ජීවිතය එයා සන්තුෂ්ටමත් කරනවා. ඒ උපේක්ෂාවකින් ගෙවන ජීවිතය හරියට පින්වත්නි ඒ ජීවිතයේ උපමාවකින් කිව්වොත් එහෙම ඒ ජීවිතේ හරි ස්ථාවරයි. හරියට පින්වත්නි වැල්ල වගේ මුහුදු වැල්ලේ පින්වත්නි මොනතරම් බර අඩියක් වැදුනත් ඊළඟ රැල්ලෙන් මැකිලා යනවා ඒක. අන්න ඒ බඳු චින්තනයක් දිගින් දිගට හුරු කිරීම තුළ තමයි අරහත්ත්වයේ වැනි තා ඉහළ ආධ්‍යාත්මයක් මතුවෙන්නේ. කියන්නේ මේ මොහොතට ප්‍රතිචාර දක්වනවා, එතනම අතහැරලා දානවා. ඒකයි බුද්ධ දේශනාවේ බාහිය වගේ අයට කියන්නේ බාහිය දැක්කොත් දැක්ක විතරයි. මේ දැක්ක තැනම අතහැරලා දාන්න කියලා. සුතේ සුත මත්තම් භවිස්සති. අහුවොත් ඇහුවා විතරයි, අහපු තැනම අත්හැරලා දාන්න කියලා. දැන් බලන්න මුහුද රැල්ලේ ස්වභාවයත් මුහුදු වැල්ලේ ස්වභාවයත් මුහුදු වෙරළේ පින්වත්නි මොන්නතරම් බර අඩියක් වැදුනත් ඊළඟ රැල්ලත් එක්ක මේක මැකිලා යන්නේ නැද්ද? මැකිලා යනවා.
ඒක තමයි බුදුරජාණන් වහන්සේ බෞද්ධ ශ්‍රාවකයෙකුට යෝජනා කරන චින්තනය. ඒ බඳු චින්තනයක් අපි ක්‍රමානුකූලව පුහුණු කරගන්න ඕනේ. පින්වත්නි, අපේ හිත වෙනසෙන්නේ උපක්ලේශයන්ගේ. ආගන්තුක උපක්ලේශයන් සමග හිත වෙනසෙනවා. මුලින් හිත ප්‍රභාස්වරයි. පුංචි දරුවෙක්ගේ හිත ප්‍රභාස්වරයි. පබස්සර මිදම් භික්කවේ උපක්ඛිලිට්ඨේන උපක්ඛිලිට්ඨම් ප්‍රභාස්වර සිත ආගන්තුකේන උපක්ඛිලිට්ඨේන උපක්ඛිලිට්ඨම්. ප්‍රභාස්වර හිත ආගන්තුක උපක්ලේශ වලින් අපිරිසුදු වෙනවා. ඒතර ආගන්තුක උපක්ලේශ වලින් තමයි අපේ හිත වෙනසෙන්නේ. ඒතර ආගන්තුක උපක්ලේශ වලින් හිත වෙනසෙන්න නොදී හිත පරිස්සම් වෙන තැනකට අපි Tamanගේ හිත සකස් කරගන්න. මොනවද උපක්ලේශ කියලා කියන්නේ? මොකද්ද පින්නත් මේ උපක්ලේශ කියලා කියන්නේ? දැන් කෙලෙස් කියනකොට නම් අපිට යම් අදහසක් තියෙනවා. දැන් උපක්ලේශ කියන්නේ. ඔකට බුද්ධ දේශනාව එක වෙලාවක මේ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ භික්ෂු සංඝයා මැදදී සාරිපුත්තයන් වහන්සේගෙන් විමසනවා මේ උපක්ලේශ කියනවා ප්‍රිය ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේ මොනවද උපක්ලේශ කියලා කියන්නේ? උපක්ලේශවල අදහස ඔබ වහන්සේ මට පැහැදිලි කරන්න කියලා මතක් කළා. අංගනන්ති ආවුසෝ උච්චති අංගනන්ති ආවුසෝ උච්චති කිස්සනුකෝ ඒතං ආවුසෝ අදිවචනං යදිදං අංගනන්ති. ප්‍රිය ආයුෂ්මතුනි සාරිපුත්තයන් වහන්සේ මෙතන පින්වත්නි අංගනං කියලා කියන්නේ උපක්ලේශ වලට. අංගනන්ති උපක්ලේශ කියලා කියනවා. ආයුෂ්මතුන් වහන්සේ කිස්සනුකෝ ඒතං ආවුසෝ අදිවචනං යදිදං අංගනන්ති. කොපමණකින්ද උපක්ලේශ කියන නම යෙදෙන්නේ? උපක්ලේශ කියන නම යෙදෙන්නේ කොපමණකින්ද? එතකොට සාරිපුත්තයන් වහන්සේ පැහැදිලි කරනවා බොහොම ලස්සන උත්තරයක්. පාපකානං කෝ ඒතං ආවුසෝ අකුසලානං ඉච්ඡාව චරාණං අදිවචනං යදිනං අංගනන්ති. ප්‍රිය ආයුෂ්මතුන් වහන්සේ ඔය උපක්ලේශ කියන නම යොදන්නේ ලාමක ආසාවන්ට අනුව. ඔන්න බලන්න උපක්ලේශ කියන එකේ තේරුම. ලාමක ආසාවන්ට අනුව. ලාමක ආසාවන්ට අනුව සිත පවත්වාගෙන යෑමෙන් හටගන්න පාපී අකුසල් වලටයි උපක්ලේශ කියලා කියන්නේ. එහෙනම් ලාමක ආසාවන්ට අනුව හිත පැවැත්වීමේ අතුරු ඵලයක් විදියට තමයි Tamanගේ හිත තුල උපක්ලේශයන් ගොඩ නැගෙන්නේ. උපක්ලේශ කියන්නේ අතුරු ඵලයක්. අතුරු ඵලයක් හැටියටයි Tamanගේ හිත තුල උපක්ලේශ ගොඩ නැගෙන්නේ. කොහොමද උපක්ලේශ ගොඩ නැගෙන්නේ? පාපකානං කෝ ඒතං ආවුසෝ නොඑක් පාපී අකුසල ආසාවන් අනුව හිත පවත්වාගෙන ඉස්සරහට යනකොට ඒ පාපී එයාගේ හිත තුල ගොඩ නැගෙන පාපී අකුසල් වලටයි උපක්ලේශ කියලා කියන්නේ. එතකොට මේ උපක්ලේශ නිසා හිත දූෂණීය වෙලා යනවා. වත්තුපම සූත්‍රයේ ඔකට ලස්සන උපමාවක් කියනවා. ඒ තමයි පින්වත්නි හරියට වාජනයක් අපිරිසුදු වෙනවා වගේ. වස්ත්‍රයක් අපිරිසුදු වෙනවා වගේ. ඔකට ලස්සන උපමා කීපයක් තියෙනවා. දැන් වස්ත්‍රයක් පිරිසුදු කිරීමෙන් තමයි පඳු පවන්න වෙන්නේ. වස්ත්‍රයක් පාට කරගන්නවා නම් ඒකේ පළවෙනි පියවර මොකද්ද? පළවෙනි පියවර තමයි මේ වස්ත්‍රය පිරිසුදු කරගන්නේ. පිරිසුදු කිරීමෙන් තොරව පින්වත්නි කිසිම දවසක පිරිසුදු කර ගැනීමෙන් තොරව අපට කවදාවත් පුළුවන්කමක් නැහැ හරියට පඳු පෙවීම කරන්න. ඒතර පඳු පවන එක පඳු පාට හිටි. නමුත් ඒ පඳු පාට ස්ථාවර වෙන්නේ නැහැ. බොහෝම ටික කාලෙකින් ඒ පඳු පැහැය අන්තරස්ථාන වෙනවා. ඒකට හේතුව තමයි පින්වත්නි ඒ පඳු පැහැය අන්තරස්ථාන වෙන්නේ ඇයි? ඒ පඳු පැහැය අන්තරස්ථාන වෙන්නේ ඒ පඳු පැහැය පින්වත්නි පඳු පැහැ ගැන්වීමට පෙර ඒ වස්ත්‍රය පිරිසුදු නැහැ. අන්න ඒ වගේ උපක්ලේශයන් විසින් Tamanගේ හිත වනසනවා. ඒ වනසනකොට දැන් මෙතන අපි බොහොම පැහැදිලිව තේරුම් ගන්න ඕන උපක්ලේශ වර්ග දෙකක් තියෙනවා පින්වත්නි. එකක් තමයි දැන් උපක්ලේශ කියන එක පැහැදිලි අතුරු ඵලයක් විදියටයි උපක්ලේශ මතුවෙන්නේ. මොන වගේ අතුරු ඵලයක් විදියටද? ලාමක ආසාවන් අනුව හිත පවත්වාගෙන යනකොට ලාමක ආසාවන් අනුව Tamanගේ හිත පවත්වාගෙන යනකොට ඒ පවත්වාගෙන යෑම නිසා පින්වත්නි පාපී අකුසල් ධර්මයන් ඒ හිත තුල හට ගන්නවා. අන්න ඒ පාපී අකුසල ධර්මයන් හට ගන්න එක තමයි මෙතන උපක්ලේශ කියලා කියන්නේ.
එතකොට ලාමක ආසාවන් අනුව හිත පවත්වන නිසා ඒකේ අතුරු ඵලය තමයි උපක්ලේශය. දැන් මෙතන අපි හොඳට තේරුම් ගන්න ඕන මෙන්න මේ විදියට. ඒක උපමාවකින් කිව්වොත් මේ වගේ. දැන් හිතන්න එක භික්ෂුවක් ඉන්නවා කියලා කවුරු හරි කෙනෙක් කොන ආරාමයක ඉන්නවා භික්ෂුවක්. මොකක් හරි ලාමක අකුසලයක් ඒ භික්ෂුවගේ හිතේ උපදිනවා. ලාමක ආසාවක් ඒක උපදින්න පුළුවන් ඕන කෙනෙක්ගේ හිතේ. මොකද අපි ඉන්නේ කාම ලෝකේනේ. ඒතර කාම ලෝකේ ඉන්න අයගේ හිත කොහොමත් බර නිසා භික්ෂුවක්ගේ හිතේ පවා ලාමක ආසාවක් උපදින්න පුළුවන් මොනවා ගැන හරි. ඒතර මේ භික්ෂුවගේ හිතේ ලාමක ආසාවක් උපන්නාට පස්සේ ඒ ලාමක ආසාව පදනම් කරගෙන ඒ ලාමක ආසාව නිසා ඒ භික්ෂුව ඒ ස්වභාවය තමන්ගේ අතින් වෙච්ච වරද තමන් හංගගෙන ඉන්නවා හිතේ තියාගෙන. කාටවත් කියන්න යන්නේ නැහැ. හැබැයි හාමුදුරු දන්නවා ලාමක ආසාවක් තමන්ගේ හිතේ උපන්නා තමන්ගේ යම් ක්‍රියාත්මක වීමක් වුණා කියලා. මේක කොහොම හරි ආරාමේ ඉන්න අනික් හාමුදුරුවන්ට ආරංචි වෙනවා. ඒතර ඒ ආරාමේ ඉන්න අනික් හාමුදුරුවන්ට ඒක ආරංචි වුණාට පස්සේ ඒ ආරංචි වුණ බව මේ හාමුදුරුවන්ට මේ හාමුදුරුවන්ටත් දැනගන්න හම්බ වෙනවා. මේ ආරාමේ ඉන්න සංඝයා ඔබ වහන්සේගේ මේ ලාමක ආසාව ගැන දැනගත්තා. මේ ආරාමේ ඉන්න සංඝයා ඔබ වහන්සේගේ ලාමක ආසාව පිළිබඳ මේ ආරාමේ සංඝයා දැනගත්තා. මේ බඳු කතාවක් අර භික්ෂුවට අහන්න ලැබුණාම මේ භික්ෂුවගේ හිතේ අමනාප සහිත බවක් වෛරී සහගත බවක් කේන්තිගත් බවක් අන්න ඒ ටික තමයි උපක්ලේශ ටික. අර සංසිද්ධිය මුල් කරගෙන ඒ සංසිද්ධියට අනුව මේ භික්ෂුවගේ අතුරු ඵලයක් විදියට නිකන් අමනාප වෙච්ච ගතියක් හිතේ උපදිනව නේද? ක්‍රෝධ සහගත ගතියක්. අනේ මේ ස්වාමීන් වහන්සේලා දැනගත්තා කියලා දැන් අපි හිතමු එක තැනක අපි කාට හරි කෙනෙකුට අපේ අතින් වෙච්ච දෙයක් කියනවා. මගේ අතින් මෙන්න මේ වරදක් වුණානි කියලා කියනවා. මොකක් හරි Tamanගේ මොකක් හරි ලාමක ආසාවක් ඇති වෙලා ඒක වෙච්ච දේ කියනවා. එතකොට අරහාමුදුරුව මොකද කරන්නේ? ඕක අහගෙන ගිහින් තව ආයෙත් කියනවා. එහෙම ගිනි තියන අයනේ දැන් ඉන්නේ. ඒකට උපදේශයක් දීලා සංසුන් කරලා විකල්ප කරගන්න විදි ගැන බුදුදහමේ ඕන තරම් තියෙනවා විනය පිටකේ. නමුත් ඒව මොකක් වන්නේ අරහාමුදුරුවකින් වටේටම ඒක ගිනි තියනවා. එතකොට මේ වටේටම ওই ටික කිව්වට පස්සේ ඒ දැන් අර ගෝචිකාරාම හිම වුණේ ওই ප්‍රශ්නේ නේ. ධර්මදර විනයදර හාමුදුරුවෝ දෙන්නේ ගුරුවරු විදිහට උගන්වන්නේ හිටියා. ඉතින් අර ධර්මයේ දන්න හාමුදුරුවෝ ගිහින් වැසිකිළියට ගිහින් වතුර ටිකක් තියලා ආවා. ඉතින් ඔබ වහන්සේ මේ අය වතුර ටිකක් තියලා ආවේ කවුද කියලා. එතකොට අර ගුරුවරයා තියලා ඇවිල්ලා තියෙනවා. ඇයි ඔබ වහන්සේ දන්නේ නැද්ද මේක විනයට විරුද්ධයි කියලා? එතකොට අර හාමුදුරුවෝ කනේ මම දන්නේ නැහැ කියලා. මට ඒක අදහසක් නැහැ. හැබැයි මගේ අතින් වරදක් වුණා නම් මම පිළියම් කරගන්න ලෑස්ති කිව්වා. එහෙනම් කමක් නැහැ. ඔබ වහන්සේ නොදැනුවත් වෙනුනේ ආයෙම කරන්න එපා කිව්වා. නමුත් අරයා ගිහින් ඉතුරු ඔක්කොටම ඔක් කිව්වා. බලන්න අර මහලුකුවට ධර්මයේ උගන්වනවා මේ වගේ ස්වල්ප දෙයක්වත් දන්නේ නැහැ කියලා ওই කතාව කිව්වා. එතකොට අරක ආරංචි වුණා අර ගුරුවරයාට. මේ සංඝයා ඉස්සරහා මේ කතාව කියලා තියෙනවා කියලා. එතකොට අර ස්වාමීන් වහන්සේගේ හිතේ ඇති වුණා පටිගයක්. බලන්න මෙච්චර මාත් එක්ක මෙහෙම කතා කරලා ගිහින් අතන ගිනි තියලානි කියලා අර හාමුදුරුවන්ගේ හිතේ ක්‍රෝධයක්. අන්න ඒ ක්‍රෝධය තමයි උපක්ලේශ. අතුරු ඵලයක් විදියට තමයි උපක්ලේශ මතුවෙන්නේ. දැන් ස්වාමීන් වහන්සේ නමක් අතින් වරදක් වුණාම ඒක නිවැරදි කරගන්න ඔය අවැද්දසා ගැනීම මෙහෙම කරන්නේ එහෙමයි. විනය පිටකේ තියෙනවා විනයට අදාළව ඒ භික්ෂුවට නිවැරදි වෙන්න ලැබෙන අවස්ථා ගැන බොහොම පැහැදිලිව ධර්මයේ මතු කරලා තියෙනවා. ඉතින් මේ ස්වාමීන් වහන්සේ තමන්ගේ අතින් වෙච්ච වරද අර භික්ෂුවට කිව්වම ඒ භික්ෂුව මොකද කරන්නේ? වටේටම කියාගෙන ගියා බලන්නකෝ අර හාමුදුරුවෝ අරම කරලානේ කියලා. ඒක ආරංචි වුණා වරද කරපු හාමුදුරුවන්ට. ඒතර ඒ වරද කරපු හාමුදුරන්ට ඒක ආරංචි වුණාට පස්සේ වරද වෙච්ච හාමුදුරුවෝ බැලුවා බලන්න මෙච්චර මම මේ විශ්වාසෙට මේ කතාව කිව්වේ මේ ටික ඔක්කොම වටේටම කියලානේ කියලා අර හාමුදුරුවන්ගේ හිතේ ක්‍රෝධයක් අමනාප ගතියක් මතුවෙන අන්න ඒක උපක්ලේශ. ඒතර මම මේ උපක්ලේශේ උපක්ලේශ කියන එකේ තේරුම් ගන්නයි මම මේ කිව්වේ. උපක්ලේශවල ස්වභාවය තේරුම් ගන්නයි කිව්වේ. දැන් වත්තුපම සූත්‍රයේදී පින්වත්නි උපක්ලේශ 16ක් පෙන්නනවා. කීයක් පෙන්නනවද? 16ක් පෙන්නනවා. ඒ වගේම තමයි ඔක්කොම දුසිල්වත්කමක් තියෙන කෙනෙක් තුල මතුවෙන්නේ. හිත පරිස්සම් කරගත්තේ නැති තැනකයි ඒව මතුවෙන්නේ. නමුත් හිත දියුණු කරගෙන යන කෙනෙක්ගේ හිතේ ඇති වෙන උපක්ලේශයක් තියෙනවා. ඒ කියන්නේ දැන් ඉස්සරහට හිත දියුණු කරගෙන ධර්මයක් දියුණු කරගෙන යන අය ඉන්නවනේ. ඒ ධර්මයක් දියුණු කරගෙන යන කෙනෙක්ගේ හිතේත් උපක්ලේශ මතුවෙන්න පුළුවන්. ඒ ධර්මයේ දියුණු කරගෙන යන කෙනාගේ හිතේ මතුවෙන උපක්ලේශ වලට කියන්නේ
විදර්ශනෝපක්ලේශ කියලා. ඒ කියන්නේ විදර්ශනාවට පාදක වෙච්ච උපක්ලේශات එහෙනම් තියෙනවා. උපක්ලේශ කියනකොට ඒක ටිකක් ගැඹුරින් අපි තේරුම් ගන්නකොට අපිට තේරෙනවා විදර්ශනාවට පාදක වෙච්ච උපක්ලේශات තියෙනවා. අපි යන්නේ දෙපැත්තම කතා කරගන්න ඕනේ. එක පැත්තක් තියෙනවා අන්ධබාල පෘථග්ජනයන්ගේ හිතේ ඇති වෙන උපක්ලේශ. විදර්ශනා වඩනායගේ උපක්ලේශ වර්ග 10ක් තියෙනවා. දැන් වත්තුපම සූත්‍රයේ පැහැදිලි කරනවා ඒ කෙනාගේ හිත තුළ උපදින උපක්ලේශ 16ක්. ඒ වගේම තමයි තවත් ධර්මයේ පැහැදිලි වෙන තැන්වල තියෙනවා. ඒක හැබැයි ප්‍රකට නෑ ගොඩක් අද. ඒ නිසා අද මේ දේශනාව වැදගත්. විදර්ශනා උපක්ලේශ. ඒ කියන්නේ ඒවා උපදින්නේ විදර්ශනාව දියුණු කරගෙන ධර්මයක් පුහුණු කරගෙන ධර්මයේ තුල ශික්ෂණයක් ලැබමින් ඉදිරියට යන කෙනෙක්ගේ හිතේ උපදින උපක්ලේශ තියෙනවා. එහෙම උපක්ලේශ 10ක් තියෙනවා. දැන් උපක්ලේශය ගැන දැන් මේ පිනතුන්ට යම් අදහසක් තියෙනවා. දැන් සාමාන්‍ය කෙනෙක් තුල සාමාන්‍ය ශ්‍රාවකයෙක් තුල අන්ධබාල පෘථග්ජන භාවයක් තුල ඉන්නකොට යාගේ හිත තුල මතුවෙන උපක්ලේශ 16න් පළවෙනි එක තමයි පින්වත්නි තමන් සතු දේ තමා ළඟම තබා ගන්නත් අනුන් සතු දේ තමන් සතු කරගන්න දෙපැත්තෙම තමන් සතු දේ තමන්ගේ මතම තියා ගන්නත් අනුන් සතු දේ තමන් සතු කරගන්නත් උපදින උපක්ලේශයක්. ඒකට අපි කියන්නේ ලෝභය කියලා. මේක හරියට අද තියෙනවා. ලෝභය. ඒක උපක්ලේශයක්. අතුරු ඵලයක් විදියට මතුවෙච්ච තත්ත්වයක්. අද ඉන්න මිනිසුන්ට හරියට ලෝභය තියෙනවා. ඒ ලෝභය නිසා මිනිසුන්ගේ කායික වාචික මානසික චර්යාවල නොයේක අනේක වූ පාපී අකුසල ධර්මයන් හරියට මතුවෙනවා. ඒක උපක්ලේශයක්. ඒ වගේම පින්වත්නි ඒක හිත කිලිටු කරන ධර්මයක්. හිත කිලිටි කරන එකක්. ඒ වගේම කිලිටි කරන ධර්මයක් තමයි ද්වේෂය කියලා කියන්නේ. ද්වේෂය. ඒ කියන්නේ අද මිනිස්සු අවසන්න ලොකු හේතු ඕනේ නැහැ. ඒ කියන්නේ පොඩි හේතුවක් ඇති මිනිසුන්ගේ ද්වේෂය අවසන්න. එච්චරට පාපී අකුසල් වලින් යට වෙලා තියෙන්නේ මතු කරන්න විතරයි ඕන කෙලෙසේ මතු කරගන්න. උපක්ලේශේ මතු කරගන්න නිකම් පොඩි ඉඟියක් විතරයි දෙන්න ඕන. එච්චරට පවට වහ වැටලායි තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේක අපිට ධර්මයේම පැහැදිලි කරනවා තමන්ගේ හිත තුල ලාමක ආශාවන් අනුව හිත පවත්වගෙන යනකොට අතුරු ඵලයක් විදිහට මතුවෙන්නේ. ඒ අතුරු ඵලයේ පුදුම වේගයෙන් අද මතුවෙනවා. ඒ බඳු අතුරු ඵලයක් විදිහට උපක්ලේශ මතුවෙන එක ඉතා සාමාන්‍යයි. නමුත් අද ඉතා වේගයෙන් මතුවෙනවා. ඒකට හේතුව තමයි ලාමක ආශාවන් පස්සේම හිත දුවන මට්ටමක් අපිට දැන් තියෙන්නේ. ඒක පිරිහිච්ච සමාජයක අත්දකින්න ලැබෙන ඉතා භයානක තත්ත්වයක්. ඒ නිසා අද මිනිස්සු අවසන්න ලොකු හේතු ඕනේ නැහැ. ඒ කියන්නේ බස් එකේ ඉඳලා කකුල පාගලා මිනිස්සුන් කේන්ති ගස්සන්න පුළුවන්. කේන්ති ගස්සලා බස් එක දෙවණක් කරලා ඊට පස්සේ කෑ ගහලා අනවශ්‍ය කුණු කතාන්දර කියලා. කියන්නේ පොඩි ඒ කියන්නේ බස් එකේ හෝන් එක ගහලා ඔය යන වාහනේ හෝන් එක ගහලා ලංකාවේ මිනිස්සු අවසන්න පුළුවන්. එච්චරට උපක්ලේශ වලින් ඇවිස්සෙනවා. මොකද හිත පවටම බර වෙලා හිත දැන් ඒ අනුව හිත හුරු වෙලායි තියෙන්නේ. පොඩි දෙයක් නැති. ඒ කියන්නේ පුංචි දෙයකින් ලංකාවේ මිනිස්සු අවුස්සන්න පුළුවන්. පුංචි දෙයකින් කලබන්න පුළුවන්. ඒ කියන්නේ උපක්ලේශ වලට බරපතල විදියට හිත බැහැ ගන්න මට්ටමටයි හිත වැඩිලා තියෙන්නේ. ඒකට ප්‍රධාන හේතුව තමයි කායගත සතිය නැතිකම. මේ උපක්ලේශ වලින් පුද්ගලයා යට වෙන්නේ කායගත සතිය නැතිකම. එළඹ සිටි කය පිළිබඳ සිහිය නැතිකම. එළඹ සිටි කය පිළිබඳ සිහිය තියෙනවා නම් එයාට තේරෙනවා ඇස කියන්නේ නාම රූප ධර්මයන්ගේ පහළවීමක්. නාම රූප නිරුද්ධ වෙනකොට ඇස නිරුද්ධ වී යන නිරෝධ ධර්මයක් කියලා තේරෙනවා. ඒ නිසා මේකේ පැටලෙන්න දෙයක් නැහැ. එහෙන් අත්දකින්න ලෝකේ මත කනින් අත්දකින්න ලෝකේ මත පැටලෙන්න දෙයක් නැහැ. මේකේ මොනවද පැටලෙන්න තියෙන්නේ කියලා එයා තුල නිවීමක්ම හට ගන්නවා. සුවපත් වීමක්ම හට ගන්නවා. ඒක විශාල යහපතක් ජීවිතේට. විශාල යහපතක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ අපට ධර්මයේ තුල පෙන්නලා දුන්නා බොහොම ලස්සන දෙයක්. ඒ තමයි පින්වත්නි තමා තුල ඇතිවන උපක්ලේශයක් විදිහට කිලිටි ධර්මයක් විදිහට ක්‍රෝධය ඇති වෙනවා. ක්‍රෝධ කරන ගතිය. ඊට පස්සේ ඒ ක්‍රෝධය ඇති වුණාට පස්සේ ඒකත් එක්කම බැඳෙන එකක් තමයි වෛර බැඳ ගන්නවා. ඒ කියන්නේ වෛරය සහ බද්ධ වෛරය දෙකක් විදිහට පෙන්වන්නේ. ඒතකොට බද්ධ වෛරය කියලා කියන්නේ වෛරයම නෙමෙයි ඒක උඩුදුවපු අවස්ථාවක්. බද්ධ එකට එක ඊට පස්සේ බද්ධ වෛරය ආවට පස්සේ පින්වත්නි ඒ බද්ධ වෛරය නිසා එකට එක කරනවා. දැන් ඔබ දන්නවනේ අර කාලියක්ෂණිකේ කතාව එහෙම.
එකට ඒ කියන්නේ එකපාර නෙමෙයි. ඒක සාංශාරිකයි. බද්ධ වෛරය කියන එක ඒ බද්ධ වෛරය කියන්නේ උපක්ලේශයක්. ඒක ආවට පස්සේ ඒක සාංශාරිකව පැලවෙන්න පටන් ගන්නවා. සාංශාරික දැන් අර එක අම්මා කෙනෙක් හිටියා එයාගේ දරුවා අමනුස්සයෙක් ඇවිල්ලා කෑවා. එතකොට අමනුස්සයෙක් ඇවිල්ලා අමනුස්සයෙක්ගේ ග්‍රහණයට ආවුනාම දෙවෙනි දරුවත් ලැබුණා. එතකොට එක දවසක් ගඟේ රෙදි හොද ඉන්නකොට එයාට තේරුණා මේ මගේ දරුවා අමනුස්සයෙක්ගේ ග්‍රහණයට අහු යනවා වගේ. අම්මලාට සමහර ඒවා තේරෙනවා. ඉතින් මේ අම්මා ඉක්මනට රෙදි හොදන එක පැත්තකට දාලා දරුවත් අරගෙන කිලිම විහාරයට ගියා. විහාරයට ගිහින් බුදුරජාණන් වහන්සේ ඉස්සරහා තියලා කිව්වා මට මේ දරුවා එපා. ඔබ වහන්සේ මේ දරුවා අරගෙන පැවිදි කරන්න. මගේ පළවෙනි දරුවත් වෙනසුණා අමනුස්සයෙක් නිසා. දෙවෙනි දරුවත් වෙනසෙන්න යන්නේ. ඇයි කියලා ඇහුවා. මෙන්න මෙහෙම දෙයක් වුණා ස්වාමීන් වහන්සේ කියලා පළවෙනි දරුවට වෙච්ච දේ කිව්වා. අමනුස්සයෙක්ගේ ග්‍රහණයට ආ වුණා කියලා. අදත් එහෙම බලපෑම් හරියට තියෙනවා. ඉතින් මිනිස්සු එච්චර ඒවා ගැන හිතන්නේ නැති වුණා. ඔය ගෙවල් වල වුණත් හරි බලපෑම් තියෙනවා. ඉතින් වෝලාරික මට්ටමේ මේවා මේ විවිධ මානසික ප්‍රශ්නක් තියෙනවා. ඒ ඔක්කොම අමනුස්ස ප්‍රශ්න විදිහට අපි අල්ලන්න නරකයි. ඉතින් ඊට පස්සේ මේ බුදුරජාණන් වහන්සේ අර අමනුස්සය ගෙන්නුවා. යක්ෂණියක් ඇත්තටම. එතකොට මේ අතීත සිද්ධිය මතක් කළා. මොකක්ද දන්නවද අතීත සිද්ධිය? එක කාලෙක එකම ස්වාමියා හිටියා. ස්වාමියාට බිරිඳ විවාහ වෙලා හිටියේ කාන්තාවට දරුවෝ නැහැ. ඇයි වඳ තැනැත්තියක්. දරුවෝ බිහි කරන්න බැරි කාන්තාවක්. ඉතින් ගෙදරින් හැම වෙලාවෙම කියනවා නේ අපිට අපේ પરම්පරාව ගෙනියන්න ළමෙක් ඕන. නැන්දම්මලා එහෙම ඕවට හරියට පැටලෙනවනේ. ඊට පස්සේ අර කාන්තාවට කිව්වා මේ දැන් මොකද කරන්නේ? මම ඔයාට වරදක් වෙන්න තියන්නේ. හැබැයි මාත් කැමති පොඩි දරුවෙක්ගේ මූණ බලන්න. ඒ නිසා මට අවශ්‍යයි තව දරුවෙක් දකින්න. නිසා මම තව විවාහයක් කරගන්නකෝ. අර කාන්තාවට කරගන්න දෙයක් නැහැ නේද? දර්ශකාරී කමන්නේ ඔයාගේ කැමැත්තක් ඔයා කරගන්න කියලා. ඊට පස්සේ දැන් අර දරුවව මේ අර කාන්තාවක් ගෙන්නුවා අලුතෙන් කාන්තාවක් විවාහ වුණා. දැන් බිරින්දෑවරු දෙන්නයි. දැන් පළවෙනි කාන්තාවට දරුවෝ නැහැ. දෙවෙනි කාන්තාවට ඔන්න ගැබක් හටගත්තා. ඉතින් දරුවෙක් ඇති වුණ බව අර කලින් විවාහයේ කාන්තාවට කිව්වා දැන් එක ගෙදරම ඉන්නේ. අක්කේ මගේ කුසේ ළමෙක් ඉන්නවා කිව්වා. ඊට පස්සේ අනේ කොච්චර දෙයක්ද කියලා ආටෝප සාටෝප පෙන්නලා හිතින් බලවත් ලෙස උපක්ලේශී දුවනවා දැන්. මෙයාට ඉන්නව මට නෑ. දැඩි ලෝභයක් හිතේ තියෙනවා. අර සංසිද්ධිය පදනම් කරගෙනයි මේ தත්ත්වය උද්ගත වුනේ. ඊට පස්සේ මොකද කරන්න කියලා නිින්ද යන්නෙත් නැහැ කල්පනා කර කර ඉඳලා හිමීට කෑමක් වගේ බොහොම බෙහෙතක් දුන්නා දරුවව ගබ්සා වෙන්න. ඒ දරුවා බිව්වට පස්සේ දරුවා ගබ්සා වුණා. ඒ බෙහෙත බිව්වම දරුවා ගබ්සා වුණා. ඊට පස්සේ ටික කාලයක් යනකොට දෙවෙනි දරුවා තවත් කලලයක් හටගත්තා. ඊට පස්සේ හිමීට කියනොන්ද එකට ඉන්න කෙනානේ යාට කිව්වා මෙන්න මෙහෙමයි කියලා කිව්වම එදත් බෙහෙතක් දුන්නා. ඊට පස්සේ ඒ කලලයන් මේ දරුවෝ ලැබෙන කාන්තාව බැලුවා මෙතන මොකක් හරි දෙයක් තියෙන්න ඕන. මෙතන නිකම්ම සංසිද්ධියක් වෙන්න බෑ. මොකක් හරි හේතුවක් ඇති කියලා මේ කාන්තාව කල්පනා කළා ඊළඟ දරුවා කුසට ආවට පස්සේ මම මේක හංගවන්න නැතුව ඉන්න ඕනේ. දැන් උන් ටික කාලයක් හිටියා. දැන් තුන්වෙනි දරුවත් කුසට ආවා. දැන් හංගවන්නේ නැහැ දැන්. අර ගෙදරින් ඉතුරු කාන්තාවට කියන්නේ. ටික කාලයක් යනකොට ඒක හැමදාම වහගෙන ඉන්න බෑනේ. කුස මෝරගෙන එනකොට කුස දිහා බැලුවාම තේරෙනවා අම්මා කෙනෙක්ගේ කුසේ දරුවෙක් ඉන්න බව. අරයට තවත් කේන්ති කියලා දැන් කලින් මට කිව්වා දැන් මුන්ද මට කිව්වෙත් නෑ කියලා. අධික විස සහිත බෙහෙතක් වෛද්‍යවරයෙක් ළඟට ගිහින් අධික විස සහිත බෙහෙතක් ගෙනල්ලා දුන්නා. නොදැනින්න දුන්නා. කෑමට දාලා දුන්නා. දරුවා විතරක් නෙමෙයි අර කාන්තාවක් මලා. මැරෙන වෙලාවෙ හිතාගත්තලු උඹත් මං උපනුපන් ආත්මවලගේ උඹේ දරුවන්ටත් මේ ටිකම තමයි කරන්න කියලා අරයා බද්ධ වෛරයක් හදාගත්තා. එයාගේ හිත තුළ ඇති වෙච්ච මේ ලාමක අකුසලයේ පදනම් කරගෙන බද්ධ වෛරය. ඊට පස්සේ පින්වත්නි ඒ ස්වභාවය නිසාම කිකිලියක් වෙලා බිත්තර දානකොට නරියෙක් වෙලා ඇවිල්ලා බිත්තර ටික කාලා යනවා කියලා. ඒ විදිහට මේ සාංශාරික වෛරය තමයි මේ පිරිමහන්නේ කියලා එදා බුදුරජාණන් වහන්සේ මතු කරලා අපිට පෙන්නවා. මේකට බලපාපු උපක්ලේශය තමයි බද්ධ වෛරය. වෛරය නෙමෙයි. ඒක බද්ධ වෛරය ආවට පස්සේ ඒක පෑහි ලස්සනට එනවා. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ පාරමී ධර්මයන් පුරාගෙන ගුණ ධර්ම දියුණු කරගෙන අභිසම්බුද්ධත්වයේ පිණිස සූදානම් වෙලා මනුස්ස ලෝකෙට ආවා. කිසි පාරමිතාවක් නැතුව දේවදත්තත් ආවේ පිටිපස්සේ. මොකක්වත් පාරමිතාවක් නැතුව දේවදත්තත් පිටිපස්සට අබද්ධ වෛරය. උපක්ලේශ බලන්න පුද්ගලයා වනසන විදිය. ඊට පස්සේ ඒකේ අවදානම අන්න අදත් නිරේ. දේවදත්ත භික්ෂුව අදත් නිරේ. එතකොට ඒකට අපි කියන්නේ වෛරයේ බද්ධ වෛරයේ දෙකක් උපක්ලේශ. ඊට පස්සේ පින්වත්නි
තව එකක් තියෙනවා ಗುಣ මකුකම කියලා. මේ බද්ධවයි උපක්ලේශ 16යි තියෙන්නේ. පුද්ගලයාගේ හිත. ಗುಣ මකුකම. ඒ කියන්නේ ගුණේ මකලා දානවා. ගුණය වර්ණනා කරන්න කැමතියි. සත්පුරුෂයාගේ ලක්ෂණය තමයි ස්වල්ප ගුණේ පවා හුවා දක්වන එක. අසත්පුරුෂයාගේ ස්වභාවය තමයි ගුණේ මකනේ. ಗುಣ මකුකම කියන්නේ පින්වත්නි මේ උපක්ලේශය. ඊට පස්සේ එකට එක කරන එක. මෙහින් එකක් කරොත් එහෙන් 10ක් කරනවා. එහෙන් 10ක් කරනකොට මෙහින් 100ක් කරනවා. මෙහින් 100ක් කරනකොට අරහෙන් 1000ක් කරනවා. ඒ වගේ එකට එක කරනවා. මේක බරපතල උපක්ලේශයක්. ආර්ථිකයත් වෙනසෙන නිවනත් වැහි යන එකක්. ඊළඟට පින්වත්නි උපක්ලේශයක් විදිහට භාගතුන් වහන්සේ අපිට පැහැදිලි කරලා පෙන්නවා මක්ක කියලා කියන්නේ මකු බව. ඊට පස්සේ ඉරිසියාව. ඉස්සරිය. ඉරිසියාව. දිනුව බලාගෙන ඉන්න බෑ. ඒවා උපක්ලේශ පින්වත්නි. ඊට පස්සේ මසුරුකම. ඊළඟට තමන්ගේ ජීවිතයේ ගුණවතුන් හැටියට පෙනී ඉන්නවා. ඒක කට්ටකමක් විදිහට පාවිච්චි කරනවා. ගුණයක් තියෙනවා වගේ පෙන්නනවා. ඒ කට්ටකමටයි ඒක කරන්නේ. භික්ෂුවක් වුණත් ඉන්න පුළුවන්. ඒක හරි ආජීවයට හරි හානියක්. ඊළඟට ආහංකාරකම. ආහංකාරකම කියලා කියන්නේ මාන්නය කියන එක ඇත්තට. මානය අතිමානය ඒක දෙකක්. අධික අහංකාර වෙනවා. ජීවිත මදයෙන් මත් වෙනවා, යෞවන මදයෙන් මත් වෙනවා, ආරෝග්‍ය මදයෙන් මත් වෙනවා. ඊට පස්සේ සාරම්භ තම්බ. තම්බ කියන්නේ දැඩි බව. තමන්ගේ මතේම ඉන්නේ. බලන්නකො ආයතන වල එහෙම හැමතැනම මේ යම් ආයතනයක් බිඳ වැටෙන්න උනත් ඒ දැඩි බව බලපානවා. පාලකයා දැඩි නම් ඒ ආයතනෙ බංකොලොත්. පාලකයා ඇහුම්කන් දෙන්නේ නැත්නම් තවත් පිරිසකට ඒ ආයතනෙ දුවන්නේ වැඩි කාලයක්. එතකොට ඒකට කියන්නේ දැඩි බව. බලන්න උපක්ලේශය තමන්ගේ මෙලෝ ජීවිතයේ වනසන විදිය. දැඩි බව. දැඩි බව තුල හිටියනම් ගොඩක් දෙනෙක් ඒ කාලේ අවබෝධය කරා යන්නෙත් නැහැ. අවබෝධය කරා යන්න බෑ. අර එක හාමුදුරු කෙනෙක් හිටියා දුර ඉඳලා ආවේ. දුර ඉඳලා වැඩියාම ඒ ආරාමේ ඉතින් අර අලුතෙන් මහාන වෙච්ච හාමුදුරුවොත් එක්ක වංගුමුදා කියන දුර තිබ්බ නදියක් ළඟ ඒ හාමුදුරුවගේ කුටි තිබ්බේ. ඒ හින්දලා බුදුරජාණන් වහන්සේ දකින්න ආවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඉස්සරහට සිවුරු පිරිකර නමනකොට අර හාමුදුරුවෝ ටිකක් ഘോഷා කරන්න පටන් ගත්තා. ඒ ഘോഷාව ඇති වෙනකොට පින්වත්නි මේ ඒ ආරාමේ හිටිය ආනන්ද හාමුදුරුවන්ගෙන් බුදුරජාණන් වහන්සේ ගෙන්නලව මේ ආනන්ද අර මාළු අල්ලන තැනක වගේ කවුදාර කෑ ගහනවා ඇහින්නේ. අනේ ස්වාමීනි මේ වංගුමුදානාදී ඉඳලා ස්වාමීන් වහන්සේලා ටිකක් ඇවිල්ලා භාගතුන් වහන්සේගෙන් මුණ ගැහින්න ආනේ මෙහි බෑ කිව්වා ඒක කරන්න. ආනන්ද වහාම යන්න කියන්නේ කිව්වා හිටපු දිහාටම මෙහි මොකුත් කරන්න බෑ කිව්වා. ඔය වගේ මාළු අල්ලන වගේ කෑ ගහන මිනිසුන්ට මං අනුශාසනා කරන්න කැමති නෑ කිව්වා. ඒතර ওই කතාව ගිහින් ආනන්ද හඳුරු කිව්වා අර හාමුදුරු අලුතෙන් ආපු මහාමුදුරු. ඔබ වහන්සේලා භාගතුන් වහන්සේ ප්‍රතික්ෂේප කළා කැමති නෑ. ඔබ වහන්සේලා මොකක් හරි පිළියමක් යොදා ගන්න කිව්වම අර හාමුදුරු සිවුරු ටික ගත්තා. සිවුරු ටික අරගෙන කෙලීම වංගුමුදා නදිය ළඟට ගියා. අද නම් ගෙදරට යන්නේ. ඇයි? මෙච්චර මහානෙලා දුර ඉඳලා ආවා. ඇයි අපිට පොඩ්ඩක් ඇහුම්කන් දෙන්න බැරිද? පොඩ්ඩක් ඇයි අපිට කතා කරන්න බැරිද? අද නම් කීයක් ඒවා ඔළුවට එනවද? මේ ස්වාමීන් වහන්සේලා ටිකන් හිටපු දිහාටම යන්නේ. හිටපු දිහාටම ගියා. සැතපුම් ගානක් දුර ගෙවාගෙන පයින්ම ගියා. සද්ද නැතුව ගියා. එතනම ගිහින් කිව්වා අපිට එන්න උනේ අපේ වරදක් නිසා. භාගතුන් වහන්සේ නිශ්ශබ්දතාවයයි ප්‍රිය කරන්නේ. අපි කෑ ගැහුවා ගිහින්. අපි ഘോഷා කළා. අපේමයි වරද. අපි අපේ ගුණධර්ම හදාගමු. අපි ගුණධර්ම හදාගමු. ටික කාලයයි රහත් වුණා. ඒතර බුදුරජාණන් පණිවිඩයක් යවුවා. උන්වහන්සේ දැනගත්තා මේක මේ භික්ෂුවගේ ශික්ෂණයට උදව්වක් කියලා. ඒ නදිය දිහා බලන භාගතුන් වහන්සේ අර නදිය ළඟ ඉන්න රහතුන් දකින්න මම කැමති ආනන්ද පණිවිඩයක් යවන්න ඉන්න කියලා කිව්වා. දැන් කියලා ගෙන්න ගන්න. ඒතර අර භික්ෂුන් වහන්සේලා තුල දැඩි බව තිබ්බනම් දැඩි බව තිබ්බනම් ඒක උපක්ලේශය. ඒක තිබ්බනම් මේ භික්ෂුව කවදාවත් ධර්මය අවබෝධ කරන්නේ නැහැ. සමහරට ගෙදර ගිහින් ළමයි නලවන මට්ටමට හිත හැදෙනවා. දරුමල්ල බලාගෙන කුඹුරු කොටන තැනකට හිත හැදෙනවා. ඒ උපක්ලේශය තිබ්බේ නැති නිසා මේ භික්ෂුව පරිස්සම් වුණා. එතන මේ වගේ මානය, අතිමානය ඊට පස්සේ තමන්ව හිතට අරගෙන ඉදිමෙනවා ඒකේ. ඇඟට ගන්නවා ඒක. ඒ වගේම මේ තව එකක් තමයි බාහිර කටයුතුම ඉස්සරහට අරගෙන පුද්ගලයා ප්‍රමාද වෙන. ඒක මේ පන්සල් වල ඉන්න අයටත් වෙන දෙයක්. ආරණ්‍ය වල ඉන්න අයටත් වෙන දෙයක්. බාහිර කටයුතු වෙනවා. චෛත්‍යයක් තිබ්බනම් හොඳයි කියලා හිතෙනවා. බෝධි ප්‍රාකාරයට රන් වැටක් තිබ්බනම් හොඳයි කියලා. ඊට පස්සේ රන් වැට ගහනවා. సంతානිය හැදිලා නැහැ රන් වැට හැදිලා.
එක්ක හිතෙනවා මේ පන්සලට මේ හරියට බුදුන් වදින්න තැනක් නැහැ. අපි එතනද ලෑස්ති කරන්න ඕන ටයිල් අල්ලලා හොඳට කියලා හිතනවා. ඊට පස්සේ ආ ටයිල් අල්ලලා ඉවරයි. නමුත් හිත හැදිලා නැහැ. ඒ කියන්නේ සංස්ථාවක් හදලා సంతානිය හැදිලා නැහැ. ඒක පින්වත්නි උපක්ලේශය. දැන් බලන්න තමන්ගේ හිත දිහා බලාගෙන ඉන්නේ නැති කෙනෙකුට මේ උපක්ලේශ හඳුනා ගන්න බෑ. ඕකනම් කමක් නැහැ. පින්වත්නි ධර්ම මාර්ගයේ ඉස්සරහට දියුණු කරගෙන යන කෙනෙක්ගේ හිත තුලත් උපක්ලේශ හට ගන්නවා. ඒවට කියන්නේ මොකද්ද? විදර්ශනා උපක්ලේශ. විදර්ශනා උපක්ලේශ පින්වත්නි 10ක් තියෙනවා. 10ක් තියෙනවා. පළවෙනි එක තමයි පින්වත්නි අවභාස. අවභාස කියන්නේ විදර්ශනා හිතක් තියෙන කෙනෙක් තුල උපදින දෙයක්. දැන් මෙතන සීලයක් නැති කෙනෙක් නිසා උපදින එකක් නෙමෙයි මේවා. ඒ කියන්නේ සීල් රකින්න සමාධිය දියුණු කරන අයගේ හිතේ උපදින උපක්ලේශ බලන්න කොච්චර නිවනට යන එක මොනතරම් යුද්ධයක් වගේ දෙයක්ද එහෙමනම්. අවභාස කියන්නේ පින්වත්නි භාවනාව දියුණු කරගෙන යනකොට පින්වත්නි ආලෝකයක් පහළ වෙනවා. ඒ භාවනාව තුළ. භාවනාව දියුණු කරගෙන යන සමහර අයට ඒක පහළ වෙන්නේ ආලෝකයක්. එතකොට මේ ආලෝකයේ ශරීරාලෝකයේ පවා ප්‍රභාස්වරයි එතකොට ඒ යෝගාවචරයාට හිතෙනවා කලින් මගේ හිතේ මෙබඳු ආලෝකයක් තිබුණේ හිත තුළ විහිදී පැතිරී පවතින ආලෝකයක්. මෙබඳු ඊට පස්සේ ආලෝකයේ පින්වත්නි එක එක පැත්තට යවන්න එහෙම පවා පුළුවන්. ඒක වෙනම පරයයක්. නමුත් ආලෝකය කියලා එකක් හිතේ උපදිනවා. හිතේ පහළ වෙනවා. එතකොට යාට හිතෙනවා කලින් මගේ හිතේ මෙහෙම එකක් තිබ්බේ නෑ. දැන් මේ මගේ හිත හරියට ආලෝකයක් පහළ වෙලා තියෙනවා. ආලෝක සංඥාවක් පහළ වෙලා තියෙනවා. එහෙනම් මේක මේ රහත් උනා වෙන්න ඇති. මේ රහතන් වහන්සේලාගේ හිතේ ස්වභාවය වෙන්න ඇති මේ ආලෝකේ පහළ වෙන්නේ කියලා. එයා ආලෝකයේ ආස්වාදේ විඳ විඳ ඉන්නවා. එතකොට නිවනේ යට යනවා. එයා මුලාවටපත් වෙනවා රහත් කියලා. මේ වංගාක විස්තර කරගන්න ඕනේ. දෙවෙනි එක තමයි පින්වත්නි ඥානය. ඥානෙ උපක්ලේශයක් වෙනවා හිටි ගම. මොකද්ද? නිකම්ම ඥානයක් නෙමෙයි පින්වත්නි විදර්ශනා ඥානෙ උපක්ලේශයක් වෙනවා. විදර්ශනා ඥානෙ කියලා කියන්නේ නාම රූප ධර්මයන් පින්වත්නි නාම රූප ධර්මයන් පදනම් කරගෙන එයා තුළ මේ උදයවැය දකින ඥානයක් උපදිනවා. නාම රූප ධර්මයන්ගේ ඇතිවීමේ නැතිවීමේ දකින ඥානයක් උපදිනවා. හරියට වජ්‍රායුධයක් වගේ පින්වත්නි නොපැකිලිව වේගයෙන් මේ නාම රූප ධර්මයන් ඇතිවි නැතිවි යන ආකාරය Tamange හිතින්ම බලන්න පුළුවන් විදිහේ තත්වයක් උපදිනවා. ඒකට කියන්නේ විදර්ශනා ඥානය කියලා. ඒකට ඒ විදිහට දකින්නකොට යාට හිතෙනවා දැන් මට කලින් මෙහෙම දකින්න බෑ. කලින් මට මේවා දකින්න බෑනේ. දැන් හැබැයි මට මේ හරි වේගයෙන් විදර්ශනා ඥානෙ ඉපදිලා තිනවා. මේ පංචස්කන්ධේ ඇතිවීම නැතිවීම උදේවැය පේනවා. නාම රූප ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වීම පේනවා. මේ ඇතිවි නැතිවි යන වේගේ බොහෝම පැහැදිලිව මට පේනවා. මේක මහ පුදුම ඥානයක් කියලා. ඒ ඥාණයෙන්ම යා මුලාවටපත් වෙනවා. ඒතකොට යා හිතුවේ අර විදර්ශනා ඥානයේ රහත්කම කියලා. ඔය අද හරියට එහෙමයි ඉන්නවා. සෝවාන් වුණා කියලා එහෙම කියන ගොඩාක් අය දිහා බැලුවම තේරෙනවා බරපතල විදිහට සක්කාය දිට්ඨිය තියෙනවා මොන සෝතාපන්න කමක්ද කියලා. ඒතර අර ඥානෙට ඇත්තටම අවංකව යා මේ සෝවාන් කියන එක බිස්නස් එකක් විදිහට පාවිච්චි කරනවා නෙමෙයි. ඒ කියන්නේ සෝවාන්කම හොඳට විකුණන්න පුළුවන් නේ මේ කාලේ. ඒකට ලොකු ඉල්ලුමක් තියෙනවා උපාසකම්මලගේ. එතකොට ඒවා ලොකු ගණන් වලට ගන්න සල්ලිකාර මිනිස්සු ඉන්නවා. එතකොට දැන් මෙතන එවැනි මුලාවක් මේ ව්‍යාපාරයක් නෙමෙයි මෙතන. ඇත්තට මේ භාවනා කරන යන කෙනා තුළ ඥානයක් ඉපදෙලා ඒකට විදර්ශනා ඥාන. මේවා ගැන දන්නේ නැති වුණාට පස්සේ ලොකු අවුලක පැටලෙනවා. නවමහා විදර්ශනා වීම දන්නේ නැති වුණාම හරි අවුලක් ඉතින්. බණ අහලා සෝවාන් වෙන්න පුළුවන් එහෙම කියලා පිළිගත්තට පස්සේ මේ බඳු අවුල් වල පැටලිලා අවුල් ජාලයකට අහු වෙලා යනවා. ඉතින් මොනවා කරන්නද ඒකට? එතකොට විදර්ශනා ඥාන, ඒ කියන්නේ උදයබ්බ ඥානෙ උපදිනකොට උදේවැය නාම රූප ධර්මයන්ගේ ඇතිවි නැතිවි යාම දකින්නකොට එයා හිතනවා ඒක පේනවා භාවනා කරනකොට. එතකොට එයාට හිතෙනවා මට කලින් මෙහෙම එකක් නැහැ දැන් තියෙනවා. එහෙනම් මම මේක තමයි සෝවාන්කම. මේ සෝවාන් වෙච්ච අයගේ චින්තනයේ ස්වභාවය වෙන්න ඇති මේ බඳු తত্ত্বය කියලා එයා ඒ ඥානෙට මුලාවට පතුන. ඒක දෙවෙනි එක. තුන්වෙනි කාරණේ තමයි පින්වත්නි ප්‍රීතිය. ප්‍රීතිය උපක්ලේශය. නිකම්ම ප්‍රීතිය නම් කමන්නේ. මෙතන කියන්නේ පින්වත්නි විදර්ශනා ප්‍රීතිය උපක්ලේශයක් කියලා. පින්වත්නි විදර්ශනා ප්‍රීතිය කියලා කියන්නේ ඒ අවබෝධය තුලින් කෙලෙස් ධර්මයන් ගලන්නේ නැතිකම නිසාම හිතේ ප්‍රීතියක් උපදිනවා.
එතකොට බුද්ධික ප්‍රීතිය, ක්ෂණික ප්‍රීතිය, ඔක්කානික ප්‍රීතිය, උද්වේග ප්‍රීතිය මේ විදියට පින්වත්නි තමා තුළ පස්වැද ඇරුම් ප්‍රීතියක් උපදිනවා. පස්වන ප්‍රීතිය කියලා අපි කියන්නේ. පස්වැද ඇරුම් ප්‍රීතියක් උපදිනවා. මේවා ඔක්කොම පින්වත්නි සම්පූර්ණයෙන් විෂද වෙලා විදර්ශනාවම පාදක කරගෙන මුළු ශරීරයේ පුරාම විහිදිලා පැතිරිලා පවතින ප්‍රීතිය. මේක භාවනා අත්දැකීම. එතකොට මේ ප්‍රීතිය උපදිනකොට මේ ප්‍රීතියට මුලා වෙනවා. කලින් මගේ හිතේ මේ බඳු ප්‍රීතියක් තිබ්බේ නැහැ. දැන් මේ බඳු ප්‍රීතියක් තියෙනවා කියන්නේ මේක තමයි සෝවාන් කියලා කියන්නේ. දැන් මේ භාවනාවෙන් කෙලෙස් ධර්මයන් Tamanගේ හිතට නොගැලීම මත ඇතිවෙච්ච එක්තරා ප්‍රීතියක් තියෙනවා. ඒතර මේ ප්‍රීතියට අහු වෙලා යනවා මේක තමයි අරහත්වය. මේක තමයි සෝතාපන්නකම. මේ තමයි සකදාගාමීකම කියලා එයා තුල හසු වී යාමක් තියෙනවා. ඒක පින්වත්නි උපක්ලේශයක් විදියටයි භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ තුල පැහැදිලි වෙන්නේ. ඊළඟට හතරවෙනි උපක්ලේශය තමයි පින්වත්නි පස්සද්ධිය. පස්සද්ධිය උපක්ලේශයක් විදියට ක්‍රියාත්මක වෙනවා. ඒකට මේවා පින්වත්නි මේ සීලයක් නැති කෙනා තුල චිත්ත සමාධියක් නැති කෙනා තුල උපදිනේව නෙමෙයි. එයා තුල උපදින්න 16 තමයි අපි අර ඉස්සල්ලා කිව්වේ. දැන් සීලයක් දියුණු කරන සමාධිය දියුණු කරන කෙනා තුල පස්සද්ධිය උපක්ලේශය හට ගන්නවා. එයා දිවා රාත්‍රී දෙකේ හොඳට භාවනා කරනකොට පින්වත්නි කාය චිත්ත පීඩාවක් නැතුව බර පවා සැහැල්ලු වෙලා මේ කාර්කස බව පවා ඇඟේ දැනෙන්නේ නැතුව අකර්මණ්‍ය වෙච්ච ස්වභාවයක්. ඒ කියන්නේ හිත බොහොම සංසුන් වෙලා කයත් සංසුන් වෙලා ගිලන් බවක් නොදැනෙන ව්‍යාධි බවක් නොදැනෙන කාය චිත්ත ස්වභාවයේ මත උද්දච්චයක් නැති ඊට පස්සේ තීන මිද්දයක් නැති බොහොම සැහැල්ලු භාවයක් සහිතව දිට්ඨිමාන සංසිඳලා ගිය මෘදු වෙච්ච සෙසු නීවරණයි ඔක්කොම අයින් වෙලා ගියපු බොහෝම ආස්වාද ජනක බවක් හිත තුළ විහිදිලා පැතිරිලා පවතින ස්වභාවයක් උද්ගත වෙනවා. විහිදිලා පැතිරිලා පවතින ස්වභාවයක් උද්ගත වෙනවා. එතකොට ඒ බඳු විහිදී පැතිරී පවතින තමන් තුළ පවතින පස්සද්ධිය පදනම් කරගෙන ඇතිවෙච්ච ඒ කය මනස සංසිඳිච්ච බවට එයාට හිතෙනවා මට මේ බඳු සංසිඳීමක් කලින් කවදාවත් තිබ්බේ නැහැ. මේ අද මෙහෙම තත්ත්වයක් තියෙනවා නම් එහෙනම් මේක වෙන්නේ නැති මේ සෝවාන් වෙච්ච කෙනාගේ හැඩය, සෝවාන් වෙච්ච කෙනාගේ ආකෘතිය වෙන්නේ නැති මම මේ අත්දකින්නේ කියලා එයා තුළ එතන මුලාවක්පත් වෙනවා. මුලාවක් අත්දකිනවා. ඒ මුලා වෙච්ච ස්වභාවය තුළ එයා මුසපත් වෙලා යනවා. ඒ මුලා වෙච්ච ස්වභාවය තුළ ඒ පුද්ගලයා තුළ ඇතිවෙච්ච මුසපත් වීමත් එක්කම පින්වත්නි ඒ ශ්‍රාවකයා තුළ ඒ මුසපත් වීම පදනම් කරගෙන ඒ ශ්‍රාවකයා තුළ යම්කිසි සංසිඳීමක් හට ගන්නවා. ඒක ඒ ශ්‍රාවකයා තුළ උද්ගත වන ඒ ශ්‍රාවකයා තුළ මතුවන ඒ ශ්‍රාවකයා තුළ ගොඩනැගෙන පින්වත්නි උපක්ලේශයක්. ඊළඟට සුඛය කියලා එකක් තියෙනවා. සුඛය කියලා කියන්නේ සම්පූර්ණයෙන් පින්වත්නි මුළු ශරීරයම සුඛයෙන් පිරීලා ගිහින් තෙතමාත්තු වෙලා බොහෝම ප්‍රනීත බවක් ඇති වෙනවා. ඒකට යා අරහත්ත්වය කියලා රැවටෙන්න පුළුවන්. සෝතාපන්නකම කියලා රැවටෙන්න පුළුවන්. ඒ වගේම අදිමොක්කය කියන්නේ මේ ශ්‍රද්ධාව වගේ தত্ত্বයන් වෙනදට වඩා ඉතා තියුණු විදියට ඇති වෙනවා ධර්මයේ දියුණු කරන යනවා. එතකොට මේ තියුණු සද්ධා ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම වැඩිීමේ ඉහළම අවස්ථාව අරහත්ත්වය කියලා දන්න නිසා එයාට මේ සද්ධාව වැඩි කමම හිතෙන්න පුළුවන් මේක සෝවාන් වෙච්ච කෙනෙක්ගේ හැඩයක් වෙන්නේ නැති කියලා. ඒ වගේම පින්වත්නි වීරිය වෙනදට වඩා වීරිය පවතිනකොට ඒක වීරියට හිතෙන්න පුළුවන් මේක තමයි අරහත්ත්වය කියලා සෝවාන්කම කියලා. උපේක්ෂාව සියලු සංකාරයන්ගේ උපේක්ෂාවටපත් වීමනේ උපේක්ෂා සහගත භාවයේනේ පින්වත්නි උපේක්ෂාවකටපත් වීමනේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ උපේක්ඛා සහගත භාවය කියලා කිව්වේ උපේක්ෂාවකටපත් වීම කියලා කිව්වේ ඒ උපේක්ෂා සහගත ඒ කියන්නේ උපේක්ෂාවකට Tamanගේ හිත පත්වීම තුල උපේක්ෂා සහිතව වාසය කිරීම අවබෝධයටපත් වෙච්ච කෙනෙකුගේ චින්තනය කියලානේ අපි කියන්නේ සංකාර උපේක්ෂාව. එතකොට මෙයා තුළ යම් උපේක්ෂාවක් ඇති වුණා මේ උපේක්ෂාවේ අරහත්වේ කියලා යා යම් කිසි රැවටීමකට මුලාවකටපත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි යා තුළ ඇති වෙන මේ බඳු ආකාරයේ උපක්ලේශ 10ක් තියෙනවා. අපිට දේශනාවට